आयुवन अदापि जनता वमतन्ने लंका इतिहासे धर्म वसंगते अतिवेला दहस्यंकात जनता तम जीवित रैग्यानीमट आहार वेला प्रभाग्यानीमट सिय पौल रैग्यानीमट जीवनोपैक लभाग्यानीमट महा सटन के दिए अवस्था मे जन जीवित अति दुख अपट हर तेरण जनता अपने नितर मेघन कथा करना मम्मी अवस्था करना फल अति का जनाधिपत मजेट आयचन क्रन मे अवस्था वेदी मेरा जनता वीरागण सदा इतम इतमी प्यूर गणाले सत् देशपालन बेजे की तुरव श्याम जनाटम स्थित सत्सर सत् अभी गौरवीय इलीम कण अपगे संपूर्ण सहायक उदार जाति कृत भी सदा लवेन वगेम अपनी अवस्था वक्रगण विशेषम कोविड दहन में अवस्था सिट वर्तमान दक्वा मे सदा सीमित सेवा वक्ल कपवी मकल जीवित परत्याग क्रियाकल सौख्य सेवे सीरम निर्धार युद्धामदावे ओडिशे राज्य सेवे सीरम निर्धार गौरव प्रणाम्य मे अवस्था पुदकान अभी अगन आडंबर विनो अभी आय निधनम स्वीकरण वगेम पसुगे सती श्रीलंका पार्लमेंट कथानायक विशुवेन संशोधन संक्रार पशे लोके बलगतुम राज्यनायक पदव्यक जनाधिपति पदव्यक मेरटे अतिना साधारण समाजक सदाहु जातिक व्यापार्य अभी किसीम आकारेक विश्वनी संशोधन पीलिगण्य नये ऐसे पीलिगण प्रधान हेतु तमें मे असीमित बलताल अनागते बलोभी जनाधिपति प्रयोगकुट हेमरत् सुधीपुजुण मेरट महाविनाशेकट अति अवस्था भूय मेरट आत्मदायकट हेमनेतंग राजूकट मेरट पत्न इतकोट ईलंग परपूर नोपन परपूर हिकार्य बाट पत्र अन्नी शतम अभी इतर मेघन हटक नगे बिय अपतुमी श्रीलंका वे जानापीतम मे असीमित बलताल उपयोगी करगमें प्रजातंत्रवादी हानि किरीमठ एवागेम प्रजातंत्रवादी पागमठ किसीम बीटक उत्साह नुकुण भाव अपे विश्वास अपे तुम बलपुर मे लभी असीमित बलताल तुड़ तुम मेरटे श्याम जनागेम जनाधिपति विमठ एक पक्ष इतमा चंदे दुनिया नुन अवसाने मेरटे जनता वगी मेरटे नायक आवास इतमा श्याम जनाटम समोसा की युतकम तेन इवगेम अभी पिगा पसुगेद तुनिंदेहक बलताल पार्लमेंट लागत आकार कथा किरीम अभी बलापुर महजन नियोजित एक दिन इधा चंदे लबाद नमो हे बलताल लबागत आकार लबादुन आकार हे बलताल गत्ता आकार समाजे विविध मत तीन अब तुरंत ये मत तीन अभी उपचार कर विशेषम गौरवीय शोभित नायक महसी दर्शन अनुमान सिविल समाज वसे अभी सदन कलयुक्ते यदा पार्लमेन्वे तुनंदक लागनी सद अनुगमने कल क्रमश विधि वड़ा गौरवीय गुणान वड़ा प्रतिपत्ति गुणान एक जनाजेटा रटट विशाल गौरव जनाट ये वड़ा बलपत्ता के विश्वास तबु अति विशाल जातिकवादी बलवेग पसुगे जनाधिपति कार्य पसुगे कार्य सिद्धि संबंधी भोजन विविध मत परक ये प्रतिपत्ति गरकोवे सिद्धुना मंगता विशाल गौरव एनिशा मे साधारण समाज को जातिक व्यापारी अभी मे प्रकाशक अदास अभी अदास्कार सद्भाव एनिशा खरुण अभी रजे अवधान मुखरे विश्वास कर अभी ही तन विधिट रट बेद बेदपु विशिवेणी संशोधने दंगमत पेट्टान वसात बल सलगन दंगल कथाकदमी जनता जनता वे हंगी पागा दमीमी अपातकर्मी क्रियाकंड विनोट दंगा मे ओख मत कर मे जनता वीवात्कर महाकार्य भारेट मेरटे सीरम जनकोट सिक्का किरीम राज्य नायक वसें जनाला विश्वास कर तब मसकेपेदा के नव विवस्था मे कर्म मे बरे बेजा दी मे बरे लबागे मे
බලය අයිතිකාරීගේ මේ කන්න ඔක්කොම කරගන්න පුළුවන්. ඒ නිසා එකට හදිසි වෙන්න ඕනේ. මේ මහා ගින්නක් ඇති වෙලා තියෙන අවස්ථාවක බලය දෙමේ දැන් අවශ්‍ය මිනිස්සු ජීවත් වෙන්න. අපි මේ සදාන් කරන්නේ මේ රටේ ජනතාවගේ කෝපය. දැන් රට වටින්ම ඇහෙන නිසා අපිට පෙනෙන නිසා විසිවැනි සංශෝධනයෙන් ලැබූ දේශපාලනීය බලය තහවුරු කරගීම වෙනුවට පුරවැසියන්ගේ ජීවිත ආරක්ෂාව වෙනුවෙන් මුළු රටම එකහුවිතේ කියන ඒ ආයතනේ අපි නැවත වරක් මේ රටේ සියලුම දෙනාට අපි මතක් කරන දේශපාලන ජාති ආගම් දේශපාලන බේදයෙන් තොරව එහෙම නැත්තම් රටක් වශයෙන් අපිට අනාගතයක් නැහැ. ඒ වගේම පසුගිය සති කිහිපය තුළ සෞඛ්‍ය පාර්ලිමේන්තුව යුද හමුදාව පොලිසිය කොවිඩ් 19 වෙනුවෙන් සටන් කරද්දී රජයේ සමහරුන් 20 වෙනි සංශෝධන වෙනුවෙන් රට දෙවනත් කරපු ආකාරයේ මේ රටේ බුද්ධිමත් ජනතාවට රාසක් නැවේ. ඒක තමයි තිත් ඇත්ත. මිනිසත් භවයේ නාමයෙන් අපි ජන්මත් කියන්නේ ලබාගත් බලතණ්හාව නවත්තලා අපගේ ජනතාව ජීවත් කරවීමට මුළු රටම අත්වල බැඳගෙන ඉන්නවා. අපි මේ කීපයක් මෙතන සඳහන් කළේ ඒක තමයි දැන් අවශ්‍ය වෙලා තියෙන්නේ. හැබැයි කරන්න අපිට පුළුවන් ගන්නේ මේ රටේ ජනතාව මේ පටු දේශපාලනේ ඉවත් වුණොත් පමණයි. ඒ වගේම අපි සඳහන් කරන්නේ ආයතනයක් වශයෙන් අපිට රජය එහෙම නැත්නම් ජනාධිපතිවරයා අපහසුතාවපත් කරන්නේ විවේචනයකින් කිසිම බලාපොරොත්තුවක් නැහැ. අපේ සමාජයේ කිසිම දේශපාලන අභිප්‍රායක් නැහැ. අපි ස්වාධීන ආයතනයක්. අපි පෙනී සිටින්නේ මේ රට වෙනුවෙන් යුක්තිය සාධාරණ රජයන සමාජයක් ඇති කිරීම සඳහා. අපේ පස්සේ ඇතිවන පරපුරට අපි ඒක ලබා ගැනීම තමයි අපේ පරමාර්ථය. අපිත් මේ රටේ අවසානයේදී මේ රටේ මිහිදන් වන පුද්ගලයෝ. අපි බෝඩ් එල්ලගත්තේ නැතුවට අපි දේශප්‍රේමීන් ජාති හිතයිකින් කියලා බෝඩ් එල්ලගන්නේ නැතුවට අපි මේ රට ආදරය කරන පුද්ගලයෝ. නමුත් අපිට තියෙනවා හරි දෙයට හරි කියන්න වැරදියට වැරදි දෙ කියන්න ආත්ම ශක්තිය අපිට තියෙනවා. ඒ වගේම නිදහසට පෙර උපන් පුද්ගලයෙකු වශයෙන් මට සඳහන් කරන්න පුළුවන් මේ රටේ තිබිච්ච දේශපාලන සංස්කෘතිය තුළ බ්‍රිතාමත්ම ආපෝ හැල්ල බලනකොට ඇතිවෙච්ච දේශපාලන සංස්කෘතිය ගැන සමාන අවස්ථාවලදී අපි ලැජ්ජා විය යුතුයි. නොසුසු පුද්ගලයන් විසින් විධායක බලතල පාවිච්චි කරපු ආකාරය ගැන අපිට පැය ගණන් කතා කරන්න පුළුවන්. ඒක අදත් බලපවත් කරනවා. 1978 විධායක ජනාධිපති පදවිය බිහිපු කළ එක්සත් ජාතික පක්ෂය 1995 ඒ අවශ්‍ය කළ යුතුයි කියලා කතරගම සම්මේලනයේදී ඒකමතිකව සම්මත කළේ ඒ ආදීනව එදා අවුන්ට වැටුණු නිසා. ඒ වගේම 1999 ගරු චන්ද්‍රිකා කුමාරතුංග ජනාධිපතිතුමිය ඉතුමියගේ බලතල සමහරුන් පාවිච්චි කරලා ලංකා ඉතිහාසයේ තිබිච්ච ඉතාමත්ම අසාධාරණ ලැජ්ජාසහගත මැතිවරණයක් ඇතිවීම ගැන ඉතුමිය කම්පාවට පත් වුණා. ඉතුමිය තේරුම් ගත්තා පළාතේ සමහර මහජන නියුතු නිඳිත ආකාරයට මිනී මැරීමට ගෙවල් ගිනි තැවීමට විරුද්ධ දේශපාලන මතධාරීන්ට හිරිහැර කිරීමට අත්පා කඩන්නට ගල් කටස් එහෙම නැත්නම් කඩු කිරිසි තුවක්කු දාලා මාස ගණන් අවුරුදු ගණන් ජනතාව විහිද කෙරීමට එදා ක්‍රියා කළ ආකාරය ඉතම තේරුම් ගත්තා. මමත් මාස දෙකමාරක් ඒ ඡන්දයේ ඉන්න කාලේ තිබුණා. හැමදාම රැඳුරාට මාත් ඉදිරියට ගියාම ස්පීතාලෙට ගියාම එන්නේ ලෙඩු බල්ල කුටි කපු ලෙඩු බල්ල. මේක තමයි සත්‍ය. එහෙම දේශපාලන සත්‍යයක් දැන් නෑ අපි ගැන සන්තෝෂ වෙනවා. නමුත් ඒ නිසා තමයි ඉතුමිය 17 වෙනි සංශෝධනයේ ජනතා විමුක්ති පෙරමුණගේ සහායයෙන් සිවිල් සමාජය පිටසා සමග එක්කව ගෙනාවේ. ඒතුළු විශාල වෙනසක් ඇති කරන්න පුළුවන්. ඊට පස්සේ තවත් මීට වඩා විනාශකාරී 18 වෙනි සංශෝධනය ගැන මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. නමුත් එය 2015 ජනතාව පරික්ෂේප කළා. ඒ වගේම 19 වෙනි සංශෝධනය ගැන දීර්ඝ වශයෙන් කතා කරන්න මම අදහස් කරන්නේ නැහැ. නමුත් සමහර මාධ්‍ය ආයතන විසින් 19 වෙනි ව්‍යවස්ථාව සම්පූර්ණයෙන් වැරදි ලෙස මේ රටේ ජනතාවගේ ඔළුවලට ජනතාවගේ මනසට කාවද්දලා තිබුණා. ඒ 19 වෙනි සංශෝධනයකින් ලෝකෙම ගෞරවයට ශ්‍රී ලංකාව පාත් වුණා. පුදුම විදිහේ ගෞරවයක් එදා ශ්‍රී ලංකා ජනරජය ලබා ගන්න පුළුවන් වුණේ ප්‍රජාතන්ත්‍රවාදයේ එවම යහපාලනයේ විනිවිදභාවය ස්වාධීන අධිකරණයේ මිනිස් වෛද්‍යවාසම් ආරක්ෂමයි බොහෝ දේවල් කළ නිසා. නමුත් සැලසුම් සහගත කරපු ඒ වැරදි ප්‍රචාර නිසා බොරු ප්‍රචාර නිසා ජනතාවගේ මනස වෙනස් ආකාරයකට ඇති කළේ. දැන් ඒක ජනතාව මොකක්ද තීරුම් ගිහිල්ලා තියෙනවා. ඒ වගේම අපි දන්නවා සමහර මාධ්‍ය විසින් ආගමික මධ්‍යස්ථාන පවා දේශපාලන කටයුතු සඳහා දා පාවිච්චි කළා. මේ වගේ කතා කරනත් අපිට සමහර විට ලැජ්ජ වෙනවා. අද සමාජයේ මේ ගැන විවෘතව කතා කරනවා. ඒවට සහභාගී වෙච්චයි. ඒ වගේ මේ
ක්‍රියාදාමි ඉදා දුටු නැත්නම් සම අනුමත කළ සමහරය නොදැන අද ඒ ජාතිකවාදී බොහෝ දෙනෙක් සත්‍ය වටහාගෙන අපට කනකාටුව පරකරපු අවස්ථාව තියෙනවා මම මේක සඳහන් කරන්නේ තාමත්ම වගකීමෙන් එයින් පෙන්වන්නේ මේ රටේ ජනතාව හැමදාම බොරුවෙන් මුසාවෙන් රවට්ටන්න අමාරුයි අපිට හිතන්න බැරි නැවතත් කියන අපිට හිතන්න බැරි තාමත්ම මහා පරිමාණයේ ආගමික නායකයෙක් සිවිල් සමාජ ප්‍රධානි වගේම විවිධ දේශපාලන පක්ෂවලට අයත් ජ්‍යෙෂ්ඨ දේශපාලනඥයන් අද මේ ගැන අපි සමග කතා කරන්න පටන් ගන්නවා. එයින් පෙන්වන්නේ හුඟක් අයට කන්න වටාගෙන එහෙම නැත්නම් යථාර්ථය තේරුම් ගන්න පුළුවන් වෙච්ච බව. ඉතින් අවසාන වශයෙන් අපි සඳහන් කළ යුත්තේ රාජ්‍යකරණයේදී ගරු ජනාධිපතිතුමාට යුක්තිය සාධාරණ රජයන සමාජය කැටි කිරීමට ශක්තිය ධෛර්යය ලැබේවයි කියයි. වේදනාවෙන් වේදනාවෙන් අපි කතා කළා ව්‍යවස්ථා සභාව අවසි වෙනකොට තොරතුරු පනත ස්වාධීන කොමිෂන් සභා විගණන ආයතන අක්‍රිය කරනකොට අපිට දැඩි වේදනාවක් එනවා. ඒ නිසා අපි අවසාන වශයෙන් අපි කියන්නේ තුමාගෙන් ඉල්ලලා තියෙන අඩු ගන්න අධිකරණයවත් දේශපාලන අධිකරණය වෙන්න නොදී අධිකරණය ආරක්ෂා කරන්න ශ්‍රී ලංකා අධිකරණය ඇඳ විශාල ලෝකයේ ගෞරවයට පාත්‍ර වෙච්ච අධිකරණය ඒ අධිකරණය ආරක්ෂා කරන්න දෙන්න ඒක ඔබතුමා ඊළඟ පරපුරට කරන විශාල සේවාවක්. යම් විදිහක සමාජයේ දේශපාලනය කරන්නේ වුණොත් ඒ උතුම් පාත්‍රණ ඉෂ්ට වෙන්නේ නැහැ. ඒ වගේම මේ සඳහා පත් කරන පුජ්‍යලේ විවිධ උසස් පදවි සඳහා කරන පුජ්‍යලේ එහෙන් යම් වෙනුවට බුද්ධිමත් රටට හිතැති වැදගත් පදවිවලට පත් කරන ඒ නිලධාරීන් රාජ්‍යකරණයේදී ජනතාවට අසාධාරණයක් නොවන බව ජනාධිපතිතුමා මෙහෙවයි කියලා අපි විශ්වාස කරනවා. ඒ නිසා අපි අද මේ පුවත්පත් සාකච්ඡාවේදී අද මෙතන රජයේ විවේචනය කරේ නැහැ. නමුත් අපේ හැඟීම් ඔබ කෙරෙන්ම අපි පැහැදිලි කළා. මොකද අපේ තියෙන වේදනාව අපේ තියෙන අදහස් මේ රටේ බෞද්ධ ජනතාවගේ නිස්සබ්ද සාධාරණ සමාජයේ දාහු ජාතික ව්‍යාපාරයේ අති විශාල මහා සංගරත්තයක් නිස්සබ්දව අපිට ශක්තිය දෙන මහා සංගරත්තයක් ඉන්නවා. අපිට නිස්සබ්දව ශක්තිය දෙන ස්වාධීන පුද්ගලෝ දසදහස් ගණනක් ඉන්නවා. මේ කතා කරන්නේ ඒ අය වෙනුවෙන්. ඒ නිසා සාධාරණ සමාජයක් සඳහු ජාතික ව්‍යාපාරය මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී රැක ගැනීමටත් අනාගත පරපුරට ප්‍රජාතන්ත්‍රවාදී රැකදීමට ඒ අයට ප්‍රජාතන්ත්‍රවාදී උරුම කර දීමට අපි පූර්ණ කැප වෙන බව කියමින් ඒ සඳහා අපි අවදෙන් සිට බව නැවතත් කියනවා. අපි අවදෙන් සිට බව මේ අවස්ථාවේදී ශ්‍රී ලංකා ජනතාවට කියන්න කැමතියි. බොහොම ස්තුතියි.